Hello guys, welcome back to my YouTube channel. ඔන්න ඉතින් මං අද ගෙනල්ලා තියෙන Robot Dimension 2 කියන ගේම් එක. ඉතින් මං අද කරන්න යන්නේ හිරෙන් පනින්න තමයි යන්නේ. ඉතින් අපි මෙන්න මේ විදිහට අඩේ මේ මගුල් හැමතිස්සෙම එනවා ඕකේ කරන්න. එපා වෙනවා මුන් දාන හිතන් ඉන්නේ අපි දන්නේ නෑ කියලා. දෙන්න හිතනවා කනත් පැලෙන. මෙන්න මේ විදිහට සාවල වගේ එක ගමු. අනේ ආ තවත් දෙන්න කනත් අවු. ආ කම නෑ. ඔන්න ඔය ගල කඩාගමු. ඔකත් කඩාගමු. ගල කඩාගෙන යන්. ඔව් ඔව් වැටුණා. ඉතින් මෙන්න මේ අපි මෙන්න මේ විදිහට මෙන්න මේ මොකක්ද ඒක මන් දන්නේ නෑ. ක්‍රෝබාර් කියලා නේ කියන්නේ. අදාළ නෑ. ඒකත් ගත්ත ගමු. අපි ඊට පස්සේ මෙන්න මේක කඩාගෙන යන්න ඩෝන් ගාලා. ඉඳකෝ. ගැලවුවා ගියා. දුවන්න පුළුවන්ද? අනේ මන්දා. ඔන්න මෙතන ඕකත් කඩාගමු. හටස් ගාලා බිමට පනිමු. අඩේ ඒ අතක් ආවනේ පුටුවට. පොඩ හොල්ලලා බලමු. අම්මට සිරි හෙල්ලෙනවා. මේකෙන් මොකක්ද දන්නේ? ආතල් එකට හොල්ලමු. ඕන්නේ. දැන් මේක කඩන්න තියෙන්නේ. මේ විදිහට ලොක් එක යද්දි ඔබන්න තියෙන්නේ අන්න ඒ විදිහට. හරි. එකක් දාගමු. අන්න හරි. ඉතින් මේ දොර අරගමු අපි ගයිස්. අම්මට CCTV නේ. CCTV වලටත් එනවනේ ඕකේ කරන්න. දෙන්න හිතෙනවා. හරි මෙහෙන් ගියා. මෙතන බියන් ආයේ මො කොහේ යන්නද? මෙන්න මේ විදිහට ගියා. හරි ගයිස් මෙන්න මේක ලොක් එක මෙන්න මේ විදිහට කඩා ගන්න තියෙන්නේ. කඩාගෙන මෙතන තියෙනවා මෙන්න මේ විදිහට කරගන්න තියෙන්නේ. ඉතින් පල්ලෙහා තට්ටුවට යන් යාළුවේ. පල්ලෙහා තට්ටුවට යද්දි මෙතන පොඩ අපිට හැංගෙන්න කියලා. මොකද එහා පැත්තේ පොලිස් මාමා කෙනෙක් ඉන්නවා. ඒ මාමා දැන් එනවා. අපි ඉතින් මේ ගහ අස්සේ හැංගුණාම මාර ගේම් එක. ඒ පොලිස් මාමාට දැන් පේන්නේ නෑ අපිව. ඔය යන්නේ. මරුනේ. ඔන්න ඔය විදිහට තමයි පොලිස් මාමා යන්නේ යාළුවේ. පේනවා ඇති. දැන් තමයි බයි. බයි බයි. අපි ගියා. ඉතින් මෙන්න මේ විදිහට යන් යන් ගයිස්. අපි ඉතින් බිම දිගේ තමයි යන්න ඕනේ නැත්තම් ඒ මාමට අහු වෙන්න තියෙනවා. මම ගිහින් මෙන්න මේ දොර කඩා ගන්න තියෙන්නේ. අපි දොරත් කඩාගමු යාළුවේ. අපි මෙන්න මේ විදිහට දොර කඩාගෙන ගියා. මෙන්න මෙහෙන් පල්ලෙහාට බැස්සා. දැන් තියෙන්නේ මෙන්න මෙතනින් මෙන්න මේ විදිහට මෙතන යන්න බෑ යාළුවේ. අර කෙළින් යන්න තියෙන්නේ අපිට. මෙන්න මේ විදිහට කෙළින් ගියා. එතනින් ගියා. එතනින් පොඩ හැංගුණා. දැන් තියෙන්නේ යාළුවේ අර පොලිස් මාමගේ බෙල්ල කපන්න, බෙල්ල කපන්න නෑ. බෙල්ලට අයින්න තියෙන්නේ මං හිතන්නේ එතකොට එයාට තරු පෙයි. ඔන්න බලන්න. අර බලන්න යාළුවේ පියෙන් ගමම තරු පේනවා. ගයිස් දැන් අපි මෙතනින් ගිහිලා මෙන්න මේ විදිහට එක්සිට් ඉන්න. මෙන්න මෙතන යට තියෙනවා එක්සිට් කියන බටන් එක. ඒක බැලුවම ගේම් එක ඉවරයි. ඉතින් ගයිස් අදට අපේ වීඩියෝ එක ඉවරයි. එහෙනම් ඉතින් අපි සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා තියාගන්න. අපි එහෙනම් අදට ගිහින් එහෙනම් බයි.